ඔන්න මම අද ඔයාලට ගේන්නේ ටූනා වලින් බුරියානි එකක් හදන විදිය තමයි අද බලන්නේ. ඔයාලට ගේන්නේ ටූනා ටින් දෙකක් අරන් තියෙනවා. කහ පාට, රතු පාට, කොළ පාට පිල් පේපර් තියෙනවා. තක්කාලි කපලා තියෙනවා, කරපිංච තියෙනවා. මිරිස් ලුණු සුදු පාට ලුණු වලින් කෑල්ලක් කරන් තියෙනවා. එතකොට බොම්බයි ලුණු වලින් ගෙඩියක් කරන් තියෙනවා. මේ පාට පාට මිරිස් ඉතින් නැතුවත් කමන්නේ. අපේ ලංකාවේ ඒව තියෙනවද නේද දන්නේ නැහැ. ඒව නැතුවත් ඉතින් ප්‍රශ්නයක් නැහැ. නිකන් මිරිස් ටිකක් දාලා වුණත් හදා ගන්න පුළුවන්. කෑලි මිරිස් කුඩු ටිකක් අරන් තියෙනවා. කහ කුඩු ටිකක් තියෙනවා. ගම්මිරිස් කුඩු තියෙනවා. ලුණු කුඩු ටිකක් දාන්න ඕනේ. එතකොට මේ තියෙන්නේ මම දැන් බාස්මති හාල් වලින් දැම්මා. දැන් මේ සුදු බත් වේලා තියෙන්නේ. දැන් මම හදලා බලන්නේ ටූනා එක තමයි දැන් හදන්නේ. ටූනා වලින් බුරියානි එකක් තමයි හදන්නේ අද. අනේ සුදු ලුණු ටිකකුත් ඕනේ. සුදු ලුණු බික් 3-4කුත් මම මේ පොඩි කරලා අරගෙන තියෙන්නේ. තක්කාලි පේස්ටි පොඩ්ඩක් ඕන දාන්න ඕනේ ටුට්ටක්. මම දැන් අපේ හදන භාජනයේ තෙල් ටිකක් දාලා රත් කරගෙන තියෙන්නේ. දැන් තෙල් ටිකක් දාන්න ඕනේ. දහසක් වැඩ අතරේ තමයි ඉතින් මේ මොන හරි ඉතින් වීඩියෝ එකක් කරගන්නේ. ඉතින් ඒකෙන් ඒ හින්දා ඉතින් හදිස්සියේ කරන ටික නිසා ටිකක් ඉතින් අතපසු වෙනවා. අපි දැන් සුදු ලුණු ටික ඉස්සෙල්ලා දානවා. අපෙන් චුට්ටක් පප්පිරික්කා පවුඩර් ටිකක් දාගමු. කෑලි මිරිස් කුඩු ටිකක් දාගමු. ගම්මිරිස් කුඩුයි කහ කුඩුයි දාගමු. ලුණු කුඩු ටිකක් දාගමු.
දැන් අපි tuna උපුටු දෙක දාගමු. දැන් අපි මිරිස් ටික එකතු කරගන්නේ අන්තිමට තමයි. මොකද වැඩි තැම්බෙන්න ඕනේ නැහැ. සාමාන්‍ය විදිහට සම්බල ගන්නෙ. දැන් අපේ මිරිස් ටික එකතු කරගමු. ඔයාලට කැමති නම් විතරක් තක්කාලි සෝස් ටිකක් දාගන්න පුළුවන්. දැන් අපේ බත් ටික දාගමු. දැන් වමනා නම් කලවම් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් කෑම මේසෙට අරිනකොට පිඟානට අපේ මාළුව උඩට එන්න දාන්නත් පුළුවන්. ඒක මේසෙට අරින වෙලාවට ඔයාලා බලාගන්න උඩ බත් ටික අරගෙන ඊට පස්සේ යට බත් ටික උඩට දාපුවාම ලස්සනට කෑම පිඟාන හදා ගන්න පුළුවන්. ඔන්න බලන්න අපි කෑම එක හදාගත්තා. මේ විදිහට හදලා හිට ඔයගොල්ලන්ටත් පුළුවන් කවුරු හරි අමුත් එක්ක ආපු වෙලාවට උනත් හදිස්සියකට හදා ගන්න පුළුවන්. ගොඩක් රසයි. හදලා බලන්න ඔයගොල්ලෝ.